All right, this is fun. Talking to friends is really fun. කොරෝනා නිසා අපි ගෙවල් වල හිර වෙලා අපේ මොබිලිටි එක අඩු වෙලා ඉස්සර වගේ ගමන් බිමන් යන්න බෑ. ඒ නිසා මම යෝජනා කරනවා මේ වෙලාවේ තමන්ගේ කාලය හොඳ දෙයකට යොමු කරන්න. Number 1, to know about the world, to know about the country. ලෝකේ සහ රට ගැන දැනගන්න. අපිට කියවන්න බැරුණු පොතක් කරන් කියවන්න. අලුතෙන් හිතන්න, තොරතුරු ඔළුවට දාගන්න. ඒ තොරතුරුත් එක්ක හැම වෙලෙම ආගියු කරන්න, ඩිබේට් කරන්න. තමන් හොයාගන්න දැනුම තොරතුරුත් එක්ක වාද විවාද කරන්න. අපේ රට ඉදිරියට යෑමට නම් අපිට තරුණ පරපුරක් අවශ්‍යයි. ඒ තරුණ පරපුර දැනුමෙන් සන්නද්ධ වුණු දෙයක් හිතන්න පුළුවන් තරුණ පරපුරක් වෙන්න ඕනේ. I believe in order for this country to move forward and come out of the current mess, we need a youth population, we need the younger generation to be equipped with information, with knowledge, with the ability to debate and argue on solid grounds, on solid facts. ඉතින් මේ කාරණය අපි කවුරුත් හිතට ගන්න ඕනේ. කොරෝනා නිසා නැති වුණු දේ බොහොමයි. හැබැයි ඒ පාඩමෙන් අපිට ලබා ගන්න පුළුවන් දේවලුත් බොහොමයි. Thank you very much.